මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ එදිනෙදා ජීවිතේද ඔයා කතා කරන දේවල් තියෙනවනේ. ඇයි ඔයා ආවේ නැත්තේ? මම බලාගෙන හිටියා. ඔයාට එන්නයි තිබුණේ. ඔය දේවල් තියෙනවනේ. ඔය වගේ දේවල් සංවාදයක් විදිහට හදලා ගෙනල්ලා තියෙන්නේ. මේ ගොඩාම වැදගත්. ඒ නිසා ඉවර වෙනකම් බලන්න මේ වීඩියෝ එක අවසන් වෙනකොටත් මම ප්‍රශ්නයක් අහනවා. ඔයාගෙන් ඒකට උත්තර දෙන්න බලාගෙන ඉන්න. ඒ වගේම තාමත් ඔයා මම subscribe කරලා නැත්නම් subscribe කරගෙනම යන්න. like කරන්න, share කරන්න, comment කරන්න. අපි වීඩියෝ එකට යමු. හොඳට කල්පනා කරලා බලන්න. දැන් ඔයාට ඊයේ මොකක් හරි යාළුවෙකුගේ ගෙදර මගුලක් තිබුණා. මගුල් ගෙදරක් තිබුණා. උන්ට බණ ගියක් දාන ගියක් තිබුණා. මොකක්ම හරි උත්සවයක් වගේ දෙයක් තිබුණා කියලා හිතන්නකෝ. එහෙම වුණොත් යාළුවා බලන් හිටියා ඔයා එනකන්. බලන් හිටියට ඔයාගේ ෆෝන් එකට කෝල් උත් ගත්තා. ඔයා ආන්සර් කරේ නෑ. ඊට පස්සේ දවසේ ඔයාලට හම්බ වෙනවා. කොහෙදී හරි කඩ පිටේදී වෙන්න පුළුවන් කොහෙදී හරි හම්බ වෙනවා. ඊට පස්සේ යාළුවා අහනවා ඔයාගෙන් ඇයි ඔයා ඊයේ ආවේ නැත්තේ? ඇයි ඔයා ඊයේ ආවේ නැත්තේ? Why didn't you come yesterday? Why didn't you come yesterday? You should have come. ඔයාට එන්නයි තිබ්බේ. You should have come. ඔයාට එන්නයි තිබ්බේ. අරයත් ආවා. සමනුත් ආවා. මගේ හොඳ ඔයාගේ හොඳ යාළුවෙකුත් ඇවිල්ලා හිටියා. එහෙම කියලා කියනවනේ ඔයාට එන්නයි තිබ්බේ. You should have come. You should have come. ඔයාට එන්නයි තිබ්බේ. ඉතින් ඔයා කියනවා ඊට පස්සේ sorry I couldn't come. සමා වෙන්න මට එන්න බැරි වුණා. Sorry I couldn't come. Sorry I couldn't come. මට එන්න බැරි වුණා. සමා වෙන්න මට එන්න බැරි වුණා. ඒත් එක්කම ඔයා කියනවා මට පොඩි වැඩ වගේක් තිබුණ නිසා මම කාර්යබහුල වුණ නිසා මට එන්න බැරි වුණා. I was busy with some work. I was busy with some work. මට පොඩි වැඩ ටිකක් තිබුණා. ඒක නිසා මම කාර්යබහුල වුණා. ඒක නිසා මට එන්න බැරි වුණා. ඔයා එහෙම කියනවනේ. අනේ මචං මට පොඩි වැඩක් තිබ්බා. ඒකයි මං ආවේ නැත්තේ. ඒකයි එන්න බැරුව නැත්නම් මං අනිවාර්යයෙන්ම එනවනේ. ඔබ දන්නවනේ. එහෙම කියලා කියනවනේ. ඒ මොකද්ද ඒ? What was that? ඒ මොකද්ද ඒ? What was that? ඒ මොකද ඒ කියලා අහනවනේ අපි. දැන් ඔයාට එන්න බැරි වෙන්නේ මොකද? දැන් කිව්වා වැඩ වගේක් තිබුණා. අපි දැනගන්න හරි නොදැනගන්න හරි අපි අහනවනේ සාමාන්‍යයෙන්. ඒ මොනවද ඒ කියලා. මට වැඩ ටිකක් තිබුණේ ඉඳන් මට එන්න බැරි වුණා. ඒ මොනවාද ඒ? ඒ වෙනකොට ඔයා බොරුවක් කියනවනම් එන්න බැරි වෙච්ච හේතු විදිහට වැඩ ටිකක් තිබුණා කියලා බොරුවක් කියනවනම් ඉතින් ඔයාට මොකක් හරි ලොකු බොරුවක් ගොතන්න වෙනවා ওই වෙලාවට. ඉතින් කියන්න මේ මිනිහයාට. මොකද වැඩ ටිකක් තිබුණා කියලා කියන එකට වැඩ තිබුණා නම් ඒ වැඩ ටික කියන්න පුළුවන් වෙනවනේ. නැති වුණොත් ඒවට මවලා කියන්න වෙනවනේ වැඩ ටික. ඊට පස්සේ එයා කියනවා අමුතු ටිකක් ගෙදරට ආවා. අමුතු ටිකක් ගෙදරට ආවා. දැන් එහෙම වෙන්න පුළුවන් නේ. කවුරු හරි ගෙදරට අමුතු ටිකක් ආවා කියලා හිතන ඔයා නෑදෑයෝ කට්ටියක් කවුරු හරි ආවොත් ඔයාට වෙන කොහෙවත් යන්න බෑනේ. ඊට පස්සේ මේ මිනිස්සු දෙනවා අපි ආවට පස්සේ මේ වුණොත් මේ කොහෙද යන්නේ? අපිත් එක්ක ඉන්න පුළුවන් නෙමෙයි. අපි ඉන්න ටික වෙලාව කියලා එහෙම හිතනවානේ. ඊට පස්සේ අමුතු ටිකක් ගෙදර ආවා. Some visitors came to our house. Some visitors came to our house කියලා මෙයා කියනවා. Some visitors came to our house. දැන් වල හේතුවක් විදිහට කියන්න පුළුවන් මට හදිස්සිය ඇස්සීමක් තිබ්බා. වැඩ කරන තැන හදිස්සිය ඇස්සීමක් තිබ්බා. ඉතින් මම ඒකට ගියා. I attended an urgent meeting. I attended an urgent meeting කියලා කියන්න පුළුවන්. මම හදිස්සිය ඇස්සීමක් තිබ්බා. ඉතින් ඒකට ගියා. ඒක නිසා තමයි මට එන්න බැරි වුණේ කියලා කියන්නත් පුළුවන් ඔයාට. ඒකත් එහෙමද? එහෙමද කියලා අහනවා. Is that so? එහෙමද? Is that so? දැන් ඔයා මීට කලින් ඉඳගෙන හිටියේ නැත්නම් එහෙමද කියලා අහන්න. Is that so කියලා තමයි කියන්නේ. Is that so? එහෙමද?
ඉතින් මට ඒගොල්ලොත් එක්ක ඉන්න සිද්ධ වුණා. I had to be with them. I had to be with them. මට ඒගොල්ලොත් එක්ක ඉන්න සිද්ධ වුණා. මට ඒගොල්ලොත් එක්ක ඉන්න සිද්ධ වුණා. I had to be with them. දැන් ඔයාට ඕක කියන්න ඕන නම් මට ඒගොල්ලොත් එක්ක වැඩ කරන්න සිද්ධ වුණා කියලා. I had to work with them. මට ඒගොල්ලොත් එක්ක වැඩ කරන්න සිද්ධ වුණා. I had to work with them. That is your duty. ඒක ඔයාගේ යුතුයකමක්. නෑදෑයෝ කට්ටියක් ආවම ඒගොල්ලන්ට සංග්‍රහ කරන එක, ඒගොල්ලොත් එක්ක ඉන්න එක, ඒගොල්ලොත් එක්ක කතා කරන එක, ඒගොල්ලෝ යනකම් ඒගොල්ලන්ට හොඳට ඒගොල්ලොත් එක්ක කතා බහින් ඒ වගේ හැම දෙයකින්ම හොඳින් මේ ඒගොල්ලොත් එක්ක රැඳිලා ඉන්න එක තමයි හොඳම කතාව. ඉතින් ගොඩක් දුරට කෙනෙක් ගෙදරට ආවට පස්සේ සමහර මිනිස්සු ඉන්නවා හොඳට සලකන්නේ නැහැ, ගණන් ගන්නේ නැහැ කියලා කියන්නේ අපි. අන්න ඒ වගේ වෙනවා. එහෙම කරන්න හොඳ නැහැ. ඉතින් ඒ නිසා මම කියනවා I had to මට ඒගොල්ලොත් එක්ක ඉන්න වුණා. ඉතින් අනිත් කෙනා කියනවා ඊට පස්සේ ඒක ඔයාගේ යුතුයකමක්. ඇත්තටම වුනේ නෑදෑයෝ කට්ටියක් ආවම ඒගොල්ලන්ට සලකන්න ඕනේ. ඒගොල්ලෝ එන්නේ ඔයා වැදගත් කියලා හිතන නිසානේ ඒගොල්ලන් ගෙදර ඉන්නේ, නැත්තම් එන්නේ නෑනේ. That is your duty. ඒක ඔයාගේ යුතුයකමක්. That's why ඒක තමයි කියලා ඔයත් එහෙම කියලා කතාව ඉවර වෙනවා. ඉතින් මම කියන්නේ දැන් පොඩි දෙයක් කියන්න තියෙනවා. ගෙදරට අමුතු කට්ටියක් එනවා කියලා හිතන්න. අමුතු කට්ටියක් විතරක් නෙමෙයි. ඔයා යාළුවෙක් හරි කමන්නේ එනවා කියලා හිතන්නකෝ. එයාට පුළුවන් තරම් සංග්‍රහ කරන්න. පුළුවන් තරම් හොඳට සංග්‍රහ කරන්න. ඔයා පුළුවන් තරම් හොඳට සංග්‍රහ කළොත් එයා නැවත වතාවක් ඔයගොල්ලන්ගේ දෙට්ට එන්න කෙනෙක් එක්ක ඔයා ගැන හොඳ ಗುಣ කතා කරන්න දෙපාරක් හිතන්නේ නැහැ. අත්දැකීම මම කියන්නේ. ඉතින් මේ කතාවේ හැටියට මම ඔයාගෙන් අහන්න දෙන ප්‍රශ්නේ තමයි ඔයාට එහෙමද කියන සිංහල වාක්‍ය ඉංග්‍රීසි වලට පෙරලනවා නම් ඉංග්‍රීසි වලින් කියනවනම් කොහොමද කියන්නේ? මේ වීඩියෝ එකත් ඒ වගේම අවසන් වෙනවා. ඔයාට සුබ දවසක්.